ඉතින් මොකද වෙන්නේ ගයිස්? ඉතින් අද කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකට නැත්නම් මොබයිල් ෆෝන් එකට කොහොමද මේ Minecraft patch version එක ඩවුන්ලෝඩ් කරගන්නේ. ඒ කියන්නේ ආරක්ෂිතව YouTube එකේ ඕන තරම් වීඩියෝස් තියෙනවා. ඒ වීඩියෝ එක කමෙන්ට් සෙක්ෂන් එකෙන් ගියාම ඔයාලා වැටෙනවා. ඉතින් ඒව නෙමෙයි, ඒක ආරක්ෂිත නෑ ගයිස්. හරි. ඉතින් මේක මෙන් ඔයාලට පුළුවන් ඔයාලම ගහලා වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලම ඩවුන්ලෝඩ් කරගන්න ලේටස්ට් වර්ෂන් එක. මේක ලේටස්ට් වර්ෂන් එකේ ලින්ක් එකක් තියෙන හරි වීඩියෝ එකක් හොයාගන්න දැන් නෑ YouTube එකේ. ඉතින් අපි යන් කොහොමද Minecraft patch version එක ඩවුන්ලෝඩ් කරන්නේ කියලා බලන්න. මේකට ඔයාලා Chrome එකක් ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඔයාලා Chrome එකට ඇවිල්ලා මෙහෙම දාන්න ඕනේ Minecraft patch download APK කියලා. අනිවාර්යෙන් APK කියලා ගහන්න, නැත්තම් මේක එන්නේ නෑ. ඊට පස්සේ මෙහෙම කන්ටිනියු දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලට එනවා මෙන්න මේක. Minecraft patched APK version එක download for Android latest. ඉතින් අන්න එහෙම තියෙන මෙන්න මේ වෙබ්සයිට් එක තමයි ඔයාලා තෝරගන්න ඕනේ. ඊට පස්සේ මේක අස්සට යන්න. මේක අස්සට ගියාට පස්සේ මෙන්න මේ වගේ Minecraft patched APK කියලා තියෙනවා. ඊට පස්සේ යට තව ඊට පස්සේ පොඩි විස්තර වගේක් තියෙනවා. ඉතින් මෙහෙම ඇවිල්ලා මේ Minecraft APK කියන එක ආයෙ ටච් කරන්න. ඊට පස්සේ මෙතන මේ බාර් එක පිරුණාට පස්සේ ඔයාලා මේක පොඩි පොඩි අවුලක් තියෙනවා. ඉතින් මේක ඔයාලා MB 878ක්. ඒ කියන්නේ GB එකකට ළඟයි. ඒ හින්දා ඔයාලගේ හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා නම් ඔයාලට ටක් ගාලා මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. නැත්නම් මේ 4G නැති මොබයිල් ෆෝන් එක සිම් එකක් තියෙන ෆෝන් එකක නම් මේක දවසක් විතර යනවා ඩවුන්ලෝඩ් වෙන්න. මොකද මේක MB 878ක් වෙනවා මේ පැක් එක. ඉතින් මේක පැක් එකක්. ඉතින් මේක එබුවට පස්සේ මගේ නම් එනවා, ඔයාලගෙත් එනවම තමයි. ඩවුන්ලෝඩ් කියන එක දුන්නාට පස්සේ මෙන්න මෙහෙම මට ඕන වර්ෂන් එක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මම කිව්වේ නෑ කලින් මේකේ ඔයාලට ඕන වර්ෂන් එක ඩවුන්ලෝඩ්. ඒ කියන්නේ ඔයාලට ඕන වර්ෂන් එක APK කියලා Minecraft version එක patch කියලා අර ඩවුන්ලෝඩ් APK කියලා ගහලා අර වෙබ්සයිට් එකෙන් තමයි කරන්න ඕන. ඉතින් ඔහොම තමා ඩවුන්ලෝඩ් කරගන්නේ. තව වීඩියෝ එකකින් පමණ හරි ඕන නම් කමෙන්ට් එකකින් දාලා කියන්න, මම අනිවාර්යෙන් ඒ වීඩියෝ එකක් ගේනවා. ඉතින් ඕන දෙයක් ඉල්ලන්න මම ගේනවා. ඉතින් තව දෙයක්, ඔයාලා කමෙන්ට් එකක් දාලා කියන්න මම ගේන්න ඕන ගේම් එක මොකද්ද කියලා. ඒ කියන්නේ මේ චැනල් එකේ දැන් මූලික ගේම් එක Minecraft නේ. ඉතින් මම මේ චැනල් එකේ Minecraft ගැනම දාන්නේ. ඉතින් Minecraft තමයි. හැබැයි මේකේ මම දානවා අර වෙන වීඩියෝ. ඔයාලා මට කමෙන්ට් එකක් දාලා කියන්න මොන වීඩියෝද ඕන් කියලා. කාර් සිමුලේටර් ගේම් එකක්ද, සර්වයිවල් ගේම් එකක්ද, ඒ කියන්නේ ආක් මොබයිල්, ඕෂන් is home ඒ වගේ ගේම් එකක්ද, නැත්තම් බයික් රේසින් ගේම් එකක්ද, බස් ඩ්‍රයිවිං ගේම් එකක්ද, ඔයාලා ඉල්ලන ගේම් එකක් මං ගේනවා. ඔය බස් ගේම් එක. අර මොකද්ද බස් ගේම් එකක් තියෙන ඉන්ඩෝනේෂියා බස් ගේම් කියලා. අන්න ඒ ගේම් එකත් මට ගේන්න පුළුවන්. ඉතින් ඔන්න ඔහොම තමයි Minecraft patch version එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක ඉතින් iOS වලට නෑ Minecraft patch version. ඉතින් ඒ හින්දා iOS තියෙන කට්ටිය නම් බය වෙන්න එපා. ඒකට මම විසඳුමක් ගේන්නම් ඊළඟ එපිසෝඩ් එකෙන් හරි, නැත්තම් මම වීඩියෝ එකක් දාන්නම්. මෙහෙමයි මේ iOS වලට මේ වෙබ්සයිට් එකෙන් ගන්න පුළුවන් කියලා මම මේ වීඩියෝ එකක් දාන්නම්. ඉතින් අදට මේ වීඩියෝ එක තියාගන්න. මෙහෙම තමයි Android වලට ඩවුන්ලෝඩ් කරගන්නේ හරියටම ආරක්ෂිතව. ඉතින් මේක ආරක්ෂිත ක්‍රමයක් හින්දා තමා MB 878ක් MB වෙන්නේ මේක. ඉතින් නැත්තම් මේක MB 291ක් තමයි වෙන්නේ. ඉතින් ඔයාලා මොකද හිතන්නේ අද වීඩියෝ එක?